කියන්න තියෙන්නේ මේ කෙල්ලෙක් නැති එකා ඒ ඒ හූ හූ කියන පකයට කියන්නේ හරිද බඩුකාරයට. මේ අද මම මේ උපවාසයක් කරන කුණුහරුප කියන්නේ නෑ කියලා මං හිතාගෙන හිටියේ. ඒ වුණාට උඹලා වගේ බේසික් පුතාලා එක්ක අපිට මේකේ කුණුහරුප නොකිය ඉන්න බෑ. අන්න ඒකයි උන්දන තත්ත්වේ. අපෙත් මහත්තයෝ ලේ කෝප වෙනවා හරිද? කෙල්ලෙක් නෑ ගගා අම්මට හැමිලෙන්න එපා මුත්ත මේකේ. කෙල්ලෙක් දාගත්ත දවසවල තොපේ ගෙදර ඉස්සරහට එන්නේ මම ඉස්සෙල්ලම. කෙල්ලවත් අනිවාර්යෙන් පලයන්. අම්මට පෙන්නන්න අනිවාර්යෙන් පලයන්. තොට පෙන්නන්න කැරියෝ. තෝ දැනගන්න ඉන්නේ ලේ කෝප වෙලා මං කතා කරන්න උපවාසය අද නවත්තනවා. හෙට කරනවා. ඒ වුණාට මේක මතක තියාගන්න කැරියා. මහින්ද නෙවෙයි හුත්තෝ. තෝ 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 පකයා. තෝ අහු වුණොත් මං අල්ලලා ගහන හුත්ත පොළවේ. කෙල්ලෙක් නැහැ කියලා කියන්න එපා. මං මේ සියලුම කෙල්ලෝ නැති කොල්ලෝ වෙනුවෙන් තමයි හඬ නගන්නේ. ජනිත ඉන්නවා, මලිදු ඉන්නවා, අපේ රහල් මල්ලි ඉන්නවා සංගමේ. උඹලත් තොපි හැත්ත මේ අහිංසක කොල්ලොන්ගේ හිත් රිදවන්න එපා. මං මේ උන් වෙනුවෙන් කතා කරන්නේ. ලේ කෝප වෙලා ඉන්න හුත්තෝ. කැරි අදිත කෙල්ලෙක් නැති එකයි කියලා නම් කියන්න එපා බඩුකාර වේසික පුතා. තෝ වගේ උන් කෙල්ලෝ 50ක් විතර ටෝක් කරාම අපිට හුත්තෝ කොහෙන්ද කෙල්ලෝ? ඇත්ත. උඹ අන්න ඒක තේරුම් ගනින් කැරියා. මගේ ලේ කෝප වුණා. මම දැන් සංසුන්. උඹ මහා වේසික පුතෙක්..